හායි යාළුවනේ, ඉතින් ඔන්න අද අලුත් මැෂින් එකක් පෙන්වන්න, එක්ස්කැවේටර් එකක් පෙන්වන්න තමයි අපි යන්නේ. අපි මැෂින් එක ගාවට ගිහිල්ලා බලමු කොහොමද විස්තරය කියලා. හලෝ, සුබ දවසක් යාළුවනේ. ඉතින් අදත් වීඩියෝ එකක් අරගෙන ආවා පොඩි මිනි එක්ස්කැවේටර් එකක් පිළිබඳව. සුළු මොහොතක් නතර වෙන්න. ඔයාලට අනාගතේ විදේශගත වෙනවා නම් හෝ ලංකාවේ කුමක් හරි රැකියාවක නිරත වෙන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් පාසලෙන් ඉවත් වෙලා තමන්ගේ අධ්‍යාපනක කටයුතු වලින් ඉවත් වෙලා හෝ මැදියම් වයස වෙන්න පුළුවන්. හොඳ ආදායමක් ලබා ගන්න විදේශගත වෙලා හෝ හොඳ ආදායමකට ස්ථිර රැකියාවකට යන්න බලාපොරොත්තු වෙන් ඉන්න අයට හොඳ අවස්ථාවක් උදා කරගන්න පුළුවන්. විදේශයන්හි විශාල රැකියා ප්‍රමාණයක් තිබෙනවා එක්ස්කැවේටර් වලට, බර වාහන යන්ත්‍ර වලට. ඔයාලටත් පුළුවන් තමන් දන්න කෙනෙක් මාර්ගයෙන් හෝ එහෙම නැත්නම් වගකීමක් තිබෙන පුහුණු ආයතනයකින් හෝ පුහුණු වෙලා නිකම්ම විදේශගත වෙනවට වඩා මොකක් හරි ස්කිල් එකක් හදාගෙන ස්ථිර ආදායමකට මෙන්න මේ වගේ හොඳ ආදායමක් ලබා ගන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් තමන් යමක් ඉගෙනගෙන විදේශගත වෙන නම් හෝ ඉගෙන ගත්ත කියලා කවදාවත් අපතේ යන්නේ නෑ මේ වගේ දෙයක්. මොනයම් හෝ වෙලාවක අනිවාර්යයෙන්ම පිහිටට එනවා, උදව්වට එනවා. ඒ නිසා ඉගෙන ගන්න තියෙන දේවල් දැන්ම ඉගෙන ගන්න. අපේ වීඩියෝ වලටත් ලයික් කරලා කමෙන්ට් කරන්න, ඒ වගේම ෆලෝ කරන්න කියලාත් ආදරෙන් මතක් කරනවා. සපෝට් එකක් දෙන්න, අපේ චැනල් එකත් ඉස්සරහට ගෙනියන්න ඔයාලගේ උදව් වෙන හැමෝටම පේන්න ෂෙයා කරන්න කියලාත් ආදරෙන් මතක් කරනවා. ජය වේවා. එහෙනම් තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. ජය වේවා.